සුබ දවසක් වේවා යාළුවනේ. ඉතින් ගොඩ දවසකට පස්සේ අදත් ආවා වීඩියෝ එකක් අරගෙන ඔයාලා හැමෝම වෙනුවෙන්. ඉතින් අද දවසේදී මම අරගෙන ආවේ ඔයාලා හැමෝටම ගොඩක් වටිනා සයිට් එකක් පිළිබඳ විස්තරයක් තමයි අරගෙන ආවේ. ඉතින් මේ සයිට් එකේ යාළුවනේ ඔයගලන්ට මම අර තම්මේල එක දාලා තිබ්බා වගේ ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙද්දිම ඔයගලන්ට TRX 20ක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට මේකේ විත්ඩ්‍රෝ එකත් ගන්න පුළුවන්. ඊට පස්සේ දවස් 5කින් වගේ විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් ෆ්‍රී ප්ලෑන් එකේ. එහෙම නැත්නම් ඩිපොසිට් එකක් කරොත් ඔයාලට එක දවසෙන් මේක විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඒ වගේ වටිනා සයිට් එකක් තමයි මම අරගෙන ආවේ. හොඳයි වැඩි කතාවක් වුණා මම යනවා එන වීඩියෝ එකට. ඉතින් මගේ මේ වීඩියෝ එකේ පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ මම පින් කරලා තියෙනවා යාළුවනේ මේ සයිට් එකේ රෙජිස්ටර් ලින්ක් එක. ඉතින් ඔයගොල්ලෝ ඒ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලව අරගෙන එන්නේ මෙන්න මේ වගේ වෝල් එකකට. ඉතින් මේකේ අපි ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙන හැටි බලමු. රෙජිස්ටර් වෙන්න තියෙන යාළුවනේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන උඩම තියෙනවා your tron address කියලා. මෙතනට ඔයාලා කැමති වලට ඇඩ්‍රස් එකක් දෙන්න, TRX ඇඩ්‍රස් එකක් දෙන්න. first pay එකේ Binance එකේ හරි කැමති එකක. ඉතින් මම මෙතනට දැන්ට රෙජිස්ටර් වෙලා තියෙන්නේ. මම ඒත් ආයි පාරක් ලොග් වෙලා පෙන්නන්න. මම මෙතනට මගේ TRX වලට ඇඩ්‍රස් එක දෙනවා මේ විදිහට. මෙතන මම පාස්වර්ඩ් එක දෙනවා. පාස්වර්ඩ් එක දෙද්දී හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න ඕගොල්ලෝ. ඊට පස්සේ මේ login කියන එක ක්ලික් කරන්න. හරි ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ වෝල් එකක් තමයි එන්නේ. මෙතනදී ඔයගොල්ලෝ මෙතන click here කියලා එකක් තියෙනවා වෙනවා ඉතින් ඒක දීලා ඔයගොල්ලන්ගේ email එක අප්ඩේට් කරන්න මෙතන click here කියලා මම දැන් click කරනවා. අනිවාර්යයෙන්ම මේ verify කරගන්න. හරිද? මෙතනදී උඩට දෙන්න තියෙන්නේ මෙතන email එක වාගේ දෙන්න. මම දැන් මගේ email එක දෙනවා මෙතනට. මේ විදිහට. ඊට පස්සේ your password කියන තැන මොකද දෙන්න අවශ්‍ය නැහැ. ඔයා මෙන්න මෙතන your current password කියලා තියෙන හතර දිනකට එතනට ඔයා අර register වෙද්දී දුන්න password එකම නැවතත් දෙන්න. මම දැන් එතනට දෙනවා මේ විදිහට. right ඊට පස්සේ ඔයාලා මේ save කියන එක click කරන්න. හරි ඊට පස්සේ මෙහෙම account update with success කියලා වැටේ ඔයගලන්ට. ඊට පස්සේ අපි යමු dashboard එකට. dashboard එකට ගියාට පස්සේ යාළුවනේ මෙන්න මගේ dashboard එක තමයි ඔයගලන්ට පේන තියෙන්නේ. මෙයාලා මේ පේන විදිහට ඔයගලන්ට free plan එක මගේ active වෙලා තියෙනවා. මේකෙදි මෙයාලා අපිට යාළුවනේ කියන්නේ රෙජිස්ටර් වෙද්දිම TRX 20ක් ලබා දෙනවා. ඒක මෙතන වැටෙන විදිහට ප්‍රශ්නයක් කරන්න එපා. ඒ කියන්නේ මේගොල්ලෝ කියන්නේ මම ඔයගලන්ට පෙන්නන මේ ප්ලෑන්ස් ටිකේ මෙන්න මෙතන බලන්න ගිහිල්ලා මේ තියෙන ප්ලෑන්ස් ටික මෙතන ෆ්‍රී ප්ලෑන් එක පිළිබඳව නෑ. මම යනවා හෝම් එකට. ඒ නිසා මෙන්න මේගොල්ලන්ගේ හෝම් එකේ තියෙන ෆ්‍රී ප්ලෑන් එක පිළිබඳව විස්තරත් මම ඔයගලන්ට ටිකක් පෙන්නන්නම්. ලොග් අවුට් වෙලා නැවතත්. හරි. මෙන්න මෙතන බලන්න මේ තියෙන ඔයගොල්ලෝ රෙජිස්ටර් වුණාම හම්බෙන TRX 20 සම්බන්ධව විස්තර මෙතන තියෙන්නේ. ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙනවා TRX 20ක් හම්බෙනවා. ඒක දවසට දෙක ගන්න තමයි ඔයගලන්ට හම්බෙන්නේ. ඉතින් 120ක ප්‍රොෆිට් එකක් කියන්නේ ඔයගලන්ට දවස් 10ක් මේක හම්බෙනවා. මේකදී අරුණ ඔයගලන්ට දවස් 10 තුලට TRX 20ක ප්‍රොෆිට් එකක් හම්බෙනවා. ඒක තමයි ඔයගොල්ලෝ TRX 20ක් ෆ්‍රී දෙනවා කියලා සඳහන් කරලා තියෙන්නේ. මෙතනදී අරුණ ඔයගලන්ට සමහර ලාට යම් කෙනෙක්ට ප්‍රශ්න කරන්න පුළුවන් මේක දවස් 10ක් බලගෙන ඕනේද විද්‍යුත් ගන්නකොට ඔයගොල්ලෝ කියලා. එහෙම දෙයක් නැහැ. ඔයගොල්ලෝ ෆ්‍රී ප්ලෑන් එකට ජොයින්ට් වුණත් ඔයගලන්ට දවස් 5ක් ඇතුළත විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඒක මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙතන විත්ඩ්‍රෝ ඔප්ෂන් එකට ගිහිල්ලා මේ දින විත්ඩ්‍රෝ ඔප්ෂන් එක මේ බලන්න. මිනිමම් විත්ඩ්‍රෝ එක ඔයගොල්ලෝ දාලා තියෙනවා මෙතන 10යි TRX 10කින් ඔයගලන්ට මිනිමම් විත්ඩ්‍රෝ එක මේක ගන්න පුළුවන්. විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. හරිද? ඉතින් මැක්ස් තියෙනවා 1000ක් කියලා දාලා. ඒක නිසා ඔයාලට මේ ෆ්‍රී ප්ලෑන් එකකින් ඔයගොල්ලෝ ජොයින් වෙනත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට මෙතනදිත් ඔයගලන්ට දවස් 5ක් ඇතුළත විත්ඩ්‍රෝ එක ඔයාලට ෆ්‍රී ප්ලෑන් එකට ජොයින් වෙනත් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් මේගොල්ලන්ගේ ප්ලෑන්ස් මේ තියෙන එකක් බයි කරන්න. ඉතින් මේ ප්ලෑන් බයි කරනවා නම් ඔයගලන්ට කියන්න ඕනි ඊට කලින් මේක ලොකු ප්ලෑන් බයි කරන්න යන්න එපා. ඔයගලන්ට පුළුවන් මෙතන TRX 30 ප්ලෑන් එක එහෙම නැත්නම් 80 ප්ලෑන් එක බයි කරන්න පුළුවන්. නැත්නම් 150ක් තියෙනවා. ඉතින් ඔයගලන්ට කැමති ප්ලෑන් එකක් බයි කරන්න පුළුවන්. පොඩි ප්ලෑන් එකක් බයි කරලා බලන්න ඔයගොල්ලෝ කැමති නම්. ඉතින් මේකෙදි මම ප්ලෑන් ගැනත් පොඩ්ඩක් කියන්නම්. මේ TRX 30 ප්ලෑන් එක තියෙන ඔයගොල්ලන්ගේ ඒකෙදි ඔයගලන්ට දවස් 10ක් 130කට ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ දවසට TRX 9ක් ඔයගලන්ට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලට මේ ප්ලෑන් එක බයි කරොත් ඔයගලන්ට දවසින් විතර ගන්න පුළුවන්. මොකද හේතුව මෙතන TRX 9ක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට අතර ෆ්‍රී ප්ලෑන් එකෙන් දවසට tron දෙකක් හම්බ වෙනවා. ඉතින් එතෙන්දී ඔයගලන්ට පුළුවන් ඕනනම් එතන 11යි ඔයගලන්ට පුළුවන් මේක දවසෙම විදුලි එක ඕනනම් කරගන්න පුළුවන් මේ ප්ලෑන් එක TRX 30 ප්ලෑන් එක බයි කරොත්. ඊට පස්සේ තියෙනවා TRX 80 ප්ලෑන් එක. ඒකේ දවසට TRX 25ක් හම්බ වෙනවා. 100ට 320ක ප්‍රොෆිට් එකක්. ඊට පස්සේ TRX 150 ප්ලෑන් එක තියෙනවා. 100ට 340ක ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. ඒකේ දවස් 10ක් දවසට TRX 51ක් හම්බ වෙනවා.
ඊට පස්සේ තව තියෙනවා TRS 350 800 1500 මේ වගේ plans ඔක්කොම plans 6ක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති plan එකක් buy කරන්න පුළුවන්. ඒ වගේම plan එකක් buy කරන්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ පුළුවන් මේකේ free plan එක register with මම TRS 20 ඒක withdraw කර ගන්න බලාගෙන දවස් 5කින් වඩා withdraw කරන්න පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලෝ වැඩ කරන්න පුළුවන්. site එක පිළිබඳව කතා කරනවා නම් site එක විස්තර ටික මම තා පෙන්නන්නම්. site එක විස්තර ටිකක් පෙන්නන්න ගුණා මේ බලනකොට ඔයගොල්ලෝගේ address ගියාම තියෙනවා. ඒගොල්ලන්ගේ site ඒගොල්ලන්ගේ මේ site එකේ address ගියාම තියෙනවා. ඔයගොල්ලන්ගේ referral link එක මෙතන තියෙනවා. ඊට අමතරව යට තියෙන ඔයගොල්ලන්ගේ phone number එක ඒතුළු විස්තර ගොඩක් දාලා තියෙනවා. ඊට අමතරව මම home එකට ගිහලා නැවත පෙන්නන්නම්. මේ site එක ගැන තවත් විස්තර කීපයක්ම තියෙනවා මම දැක්කා. ඕගොල්ලන්ට පෙන්නන්නම්. ඒ තමයි මේ තියෙන්නේ. ඒගොල්ලන්ගේ site එකේ ක්‍රියාකරුවන් සම්බන්ධ විස්තර මේ වෙట్లా තියෙන්නේ. ඊට අමතරව පහළ නැවතක් තියෙනවා. ඒගොල්ලන්ගේ address සහ phone number සම්බන්ධ සියලු විස්තර. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ කැමති නම් plan එකක් buy කරලා ගන්න නැත්නම් free plan එකේ වැඩ කරන්න. ඒ ටික තමයි කියන්න තියෙන්නේ. හොඳ site එකක් අනිවාර්යයෙන්ම දැම්ම register වෙලා ඔයගොල්ලෝ මේකේ ඔයගොල්ලන්ට දෙන withdraw කරලා බා ගන්න පුළුවන් දවස් 5කින් ගන්න පුළුවන් free plan එකේ. එහෙම නැත්නම් deposit එකක් කරලා ඔයගොල්ලන්ට දවසින් withdraw එකක් ගන්න පුළුවන්. ඉතින් මේ site එක සම්බන්ධව ඒක තමයි කියන්න තියෙන්නේ. ඉතින් කැමති කට්ටිය register වෙලා වැඩ කරන්න. වැඩක් කරන්න කොට වැඩ කරන්න දෙයක් නැහැ. register වෙලා ඉන්න තමයි තියෙන mining වෙන site එක වුණා පේනවා. ඉතින් මෙතන mining වෙනවා. free plan එකේ මගේ mining වෙන්නේ. ඉතින් මගේ මේ වීඩියෝ එකේ පහළ comment section එකේ පළවෙනි comment එක මම pin කරලා තියෙනවා. මේ register link එක. ඔයගොල්ලෝ කැමති නම් register වෙලා මේක වැඩ කරන්න. ඉතින් මේ මතක් කිරීම කීපයත් එක්ක මම වීඩියෝ එක සමු ගන්න තමයි හදන්නේ යාළුවනේ. මොකද මේ site එක පිළිබඳව තවත් මතක් කරන්න දෙයක් නැහැ. මේ දේවල් ටික තමයි මේ site එක පිළිබඳව කියන්න තියෙන්නේ. ඉතින් අවසාන වශයෙන් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell එකත් click කරලා තියාගන්න. එතකොට මගේ අලුත්ම update ඔයගොල්ලන්ට මුලින්ම දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් ගිහින් යන්න යාළුවනේ. ඔයාලා හැමෝටම ජය වේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.